subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මුලින්ම ඉලාස්ටික් නූල් අරගෙන මේ විදියට දාලා බොබින් එකට මේ දාලා හදට නූල බුරුලට නැතුව හදට ඔතා ගන්න ඕනේ. ඕනම මැෂින් එකකට ඉලාස්ටික් නූල් දාලා මහනකොට ඉලාස්ටික් නූල අතින් ඔතන්න එපා. බොබින් එකට ඔතන්න ඕනේ අනිවාර්යයෙන්ම. බොබින් ඔතන්න දීලා තියෙනවා thread tension එකක් ඕනම මැෂින් එක මේ වගේ කොටසක් තියෙනවා ඕනම මැෂින් එක. එතකොට අපි බොබින් ඔතනකොට මේක තමයි බොබින් වයින්ඩර් ටෙන්ෂන් එක. මේක නිර්මාණය කරලා තින්නේ බොබින් එක ඔතන්න ඕන නියම ටෙන්ෂන් එක හදලා දෙන්න. ගොඩ දෙනෙක් මේක පාවිච්චි කරන්නේ නැහැ. අපි ඉලාස්ටික් නූල් ඔතනකොට අතින් ඔතන්නේ නැහැ. අපි මේ විදිහට අරගෙන ඊට පස්සේ මේ ටෙන්ෂන් එක හරහා නූල දාලා තමයි බොබින් වයින්ඩර් එකට ඔතන්නේ. මේක අමතක කරන්න එපා. ගොඩක් අය මග අරින දෙයක් අතින් ඔතනවා. අතින් ඔතපුවාම හරියට එතෙන්නේ නැහැ බොබින් එක. මැෂින් එකෙන්ම ඔතන්න පුළුවන්. ගානට බොබින් එක වාෂර් ප්‍රමාණයට එතුනම ඕෆ් වෙනවා. තුන් කාලයකට වඩා පොඩ්ඩක් වැඩියෙන් එතෙනවා. ඒතිල නවතිනවා. බොබින් එක මේ විදිහට ඔතනකොට මහන්න අවශ්‍ය නියම ටෙන්ෂන් එකකින් බොබින් එක එතෙනවා. එහෙම නැතුව අපි අතින් ඔතපුවාම එක තැනක් තදයි එක තැනක් බුරුල්. එහෙම වුණාම අපි මහපු එකේ ස්මෝක් වෙනකොට ගැදර වෙනකොට එක තැනක් වැඩිපුරක් එක තැනක් අඩු වෙනුත් වෙනවා. ඒක වෙන්නේ නැතුව ඒකාකාරී විදිහට ඉලාස්ටික් නූල් දාලා ගැදර කරගන්න නම් මේ විදිහට ටෙන්ෂන් එකෙන් ඔතන්න ඕනේ. අතින් ඔතන්න එපා. නූල කොයි වෙලාවවත් මොනම නූලක්වත් අතින් ඔතන්න එපා. අතින් අල්ලලා ඔතන්නත් එපා. අනිවාර්යෙන් මේකට දාලා ඔතන්න නෝමල් අපි වෙන නූලක් ඔතනකොටත් ඒ වැඩේ කරන්න ඕනේ. අතින් ඔතන්නේ නැහැ. එහෙම දැම්මහම ඒකාකාරීව නූල ඉදලා තියෙන හින්දා ඒකාකාරී මැස්මක් ගන්න පුළුවන්. ඉතින් මොන මැෂින් එකේ දුනත් එහෙමයි. දැන් අපි නෝමල් මැෂින් එකේ කරා නෝමල් මැෂින් එකෙත් මෙතන යට මෙතනින් පල්ලෙහා බෙඩ් එකේ තියෙනනේ දාන්න තැනක්. ඒකේ බව වයින්ඩරේ මෙතනනේ තියෙන්නේ. ඒ වයින්ඩරේට දානකොටත් අර යට තියෙන කොටසට දාලා අරගෙන තමයි ඔතන්නේ. ඒතකොට ඒකාකාරී විදිහට නූල එතෙනවා. මේක ජුකීද නෝමල්ද පෝටබල්ද හැම එකේදීම බොබින් එක ඔතන්නේ මේ විදිහට. ඊළඟට දැන් අපි ඉලාස්ටික් නෙමෙයි ඕනම දෙයක් වහනකොට මෙහෙම නූල ඔතලා තියෙන පැත්තට ඇතුළට දාන්නේ නැහැ. අපි දාන්න ඕනේ ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට. දැන් අපි ෂටල් එකට නූල දානකොට දැන් මෙන්න මේ ෂටල් එක තියෙන්නේ. එතකොට අපි මෙහෙම ඔතලා තියෙන පැත්තට දැම්මොත් නූල ඔතලා තියෙන විදිහට තමයි එළියට නූල එන්නේ. එතකොට සමහරක් වෙලාවට සැරින් සැරේ වෙනස් වෙන්න පුළුවන් මැහුම. ඒක නිසා අපි ඉලාස්ටික් මහනකොටත් මොන දේ මැහුවත් දාන්නේ මෙහෙම ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට තමයි අපි ෂටල් එක ඇතුළට නූල දාන්නේ. එතකොට ෂටල් එකේ ස්ප්‍රින් එකට අවශ්‍ය විදිහට සහ එකම ටෙන්ෂන් එකෙන් එළියට එනවා. ඒ වගේම තමයි ගොඩක් අය කියනවා ඉලාස්ටික් නූල් දාලා බලනකොට මේ ඇණය බුරුල් කරන්න කියලා. ඇත්තටම මේක අනවශ්‍ය විදිහට බුරුල් කරන්න අවශ්‍ය නැහැ. මේක සාමාන්‍ය විදිහට බුරුල් කරගත්තාම ඇති. අපිට දැන් එහෙම බුරුල් කරන්නේ නැතුව ෂටල් එකට දාලා මහලා බලන්න ගැටලුවක් නැතුව අවශ්‍ය ප්‍රමාණයට ගැදරින් වෙනවා නම් ස්මෝක් වෙනවා නම් බුරුල් කරන්න අවශ්‍ය නැහැ. හැබැයි නෝමල් මහන ෂටල් එක පාවිච්චි කරනට වඩා හොඳයි වෙනම ෂටල් එකක් ස්මෝක් වලට ඇඩ්ජස්ට් කරලා තියාගන්න එක. ඔයා මේක මහලා නූල දාලා මහලා බලනකොට නූල ඒකාකාරී විදිහට එන්නේ නැත්නම් ගැදර වෙනවා අඩු නම් නූල එළියට එනවා හිරයි වගේ දැනෙනවා නම් මේ ඇනේ පොඩ්ඩක් බුරුල් කරාට කමක් නැහැ. දැන් මේ ෂටල් එකේ සහ දුකී ෂටල් එකේ ඇන දෙකක් තියෙනවා. ඇන දෙකෙන් දකුණු පැත්තේ පොඩි ඇනේ නෙමෙයි වම් පැත්තේ තියෙන ලොකු ඇනේ තමයි බුරුල් කරන්නේ. ඒක බුරුල් කරාම නූල එළියට එන විදිය වෙනස් වෙනවා. නෝමල් කළු පාට මැෂින් එකේ නම් තනි ඇණයයි තියෙන්නේ. ඒතකොට ඒක බුරුල් කරාම හරි ඕනම මැෂින් එකකට මේ විදිහට කරන්න පුළුවන්. ඕනම මැෂින් එක මම දැන් පෙන්නන 6 එක සහ high speed එක විතරයි වුණාට ඕන මැෂින් එකකට තියෙන ක්‍රමය මේක. අනවශ්‍ය විදිහට බුරුල් කරන්න එපා.
නූල එළියට ඉලාස්ටික් නූල එළියට එනවා මදි නම් විතරක් මේක බුරුල් කරන්න. එහෙම නැතුව අනවශ්‍ය දේ බුරුල් කරන්න එපා. වෙනම ෂටල් එකක් ඒ වැඩේට තියාගන්නවා නම් හොඳයි. මොන වෙලාවක කිව්වත් අතින් ඔතන්න යන්න එපා. මේ විදිහට වයින් රේට දාලා ඔතා ගන්නවා නම් ඔතුත් පැත්තට විරුද්ධ පැත්තට දානවා නම් අවශ්‍ය ප්‍රමාණයට මෙතනින් ඇඩ්ජස්ට් කරලා තියා ගන්නවා නම් කිසිම ගැටලුවක් නැතුව ස්මෝක් කරන්න පුළුවන්. මේ ඉලාස්ටික් නූල මේ විදිහට බුරුලට නැතුව තදට මේ බොබින් එකට ඔතා ගන්න ඕනේ. ඔතාගෙන ෂටල් එකට දාලා යට පැත්තට තමයි ඉලාස්ටික් නූල යන්නේ. පටන් ගන්නකොට ටැග් කරන්න ඕනේ නැත්නම් ඉලාස්ටික් නූල ගැලවිලා යනවා. දැන් අපි ඉලාස්ටික් නූල ෂටල් එකට දාලා මේ විදිහට මහ ගන්නවා කරේ උඩ ටික. දිගටම මහ ගන්න ඕනේ ඉවර වෙනකම්. එතකොට මේ විදිහට බුරුලට ඇදෙනවා. මේ දැන් එක තීරුවක් අපි මහල ඉවර වෙනකොට පේනද මේ? මෙන්න මේ විදිහට රෙද්ද තියෙන්න ඕනේ. මේ හොඳ පිට. දැන් ඒ වගේ අපි දිග මේ තීරුවම ඉවර වෙනකන් සම්පූර්ණයෙන් මේ තීරුවම Tamanට ඕන පළලින් මහ ගන්න පුළුවන්. අඟලක පළලක්ද අඟල් භාගයකද ඒ විදිහට Taman කැමති විදිහකට මේ විදිහට මහ ගන්න පුළුවන්. මම භාගයකින් ගත්තේ. ඉස්සරහා පළුවයි පිටිපස්සේ පළුවයි දෙපැත්තම ස්මෝක් එක මේ විදිහට අඟල් භාගයෙන් පරතරයට මහ ගන්නවා. දැන් අපි මේ අන්තිම ටික මහන්නේ මේ විදිහට ඉන ඉවර වෙන තැනට වෙනකම්ම මේක මේ විදිහට ගුලි ගගහා යවන්න එපා. රෙද්ද මේ විදිහට ගුලි ගගහා යවන්න එපා. හොඳට මේ විදිහට ඇදලා රෙද්ද දෙන්න ඕනේ. නිදහසේ රැලි වෙවි යන්න. අතින් මේ රැලි වැටෙන්නේ නැති වෙන්න ඉලාස්ටික් මහල ඉවර වෙනකොටත් මේ ටැග් කරන්න ඕනේ. නැත්නම් නූල ගැලවිලා යන්න පුළුවන්. පටන් ගන්නකොටත් එහෙමයි. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.